हेमोटम सुबह उदासन मम मधुशंक गाने गुड मम हिवा वीडियो करंट विशेष मेदपेरदी राज्यन ग्रू सेवे सदा पेमीन ग्रू सेविकावन संबंध विशेष आलुतेन तम जीवित ग्रू सेवे निरतला श्रीलांकिक ग्रू सेविका वशन मेदपेरदी राज्यन अवील विशेष सलिता मे एजेंसी तेन रुपया लक्ष दुन समय सालट मे हेवील मेदपेरदी कट हेवील खेल होना अंतिम एक अराबी जाति गिदर कोच्चर हो अंतिम इटव अमृत गहाय कैसी लगे कैसी लगे अंतिम कैसी दिल मे एंड ओणी तमंगे अमे अम्म तक मीनी अम्म तक तमंगे अम्म असनी पाई अन्न ये मे उदेट मंग पुंची वीडियो क्लिप करंडोणी के मुकदे अभी दंड मे मेदपेर दिख विशेष मंग मह सिटी ने कुवैत राज्य ये कुवैत राज्य उन्नर ऐसिया ग्नर दहदीला मे मेरा आंपुता ग्रू सेविका गण विनपूत मे तमंगे गिदर वेड कर गंड तमंट करंड बेरी दिवल एम ग्रू सेविका लव कर गंड ग्रू सेवि तमंग गिदर अस्पस् कर गंड तमंग दर्वन बला गंड उंड करंड ये वगे देवल मे तमंग ग्रू सेविका मिगल मिलदी गण ये मिलदी गण को मिगल कुंत्रत्व असंकर अपीन को कुंत्रत्ल असंकर वसर दिखकट कुंत्रत्व असंकर ये अत्संक्रीमें अणुर्व दुरट सलिता लंका लंका इनकोट अनेवदे मे मट रटे तीन अय्यो मट इवसी लखने अपे रटे गेहन उठा मम्मी कथा रही नी अपे अरगैना अपटाद मे प्रश्न तीन मुकद अद अपे वेजाति हामून होना अपे मैडम अद श्रीलांकिक श्रीलांकिक संबंध गुड कल की क्या श्रीलंकन मूस श्रीलानी मूसे श्रीलानी खाली श्रीलानी खाली इसके तमें मैं आपे मे गिदर मैडम कथा कर मुकदे आपे मी अंदर कत्ता मे मुस्लिम जाति का कहां था कोलम पे कहां था इतिंग डीआर मे डीआर ऐसी दीला मे इला लक्ष्य दिखा दीला इति मे ये मनुष्य गत्ता ये मनुष्य अरगेना देम लमे मतक्न लमे मतक्न अयो मंग मे मगे लमे कोम इन दंग मेटा पस अयो दे मट मे जंडो ने अम्मट समीपने एम किम कि मे अब मे मेदपेरदी का मे हराबी अंपताल वादा एंड कालिंग मे हितांड तिब्बना एंड कालिंग हितांड तिब्बना तमंगे अम्मा सन याकिन यागे अम्मा सनी पैलू अम्मा सरीपना लंका पूनुम पवाज्ञ रत्नपुर प्रदेश स्थानिक पूनुम मध्यस्थान पवाज्ञ मासिक रत्नपुर अपने यागे सली यागे अराबी मैडम कुवैत मैडम यागे साल पड़े तम कपास्त अंडोने के लिए दे पुडर इवे मे पुड कर मुन गस पुबर मुकोर मंके अदेना अद एजेंसी आवना और देख कुंत्रत्ल असंकर अनिवार देख मे कुंत्रत्ल इवर कम मे अडकर नमूत अपी दें अपे मे मे कुवैत मैडम अपे अराबी जाति का मे का मे मैडम अरे अपे लोकम हथलीर सेवे कर पुनिसा मे ये नंबोट ये गौरवेट मे मास्तुन अंड इला उठ दूड़ना ना मम्मे क्या मेक हदये मे तवकने मीट कल अप गिन्नला तवर्दे लमे मतक अम्म समीपने मे अम्म समीपने लमे मतक्न मे मीनसुट अदालने मे मीन गे तमंगे तमंगे सल विधंकर तमंगे कुंत्रेट आन तमंगे वेडकर अपटे अपटे इत मत अपटे को मेरे हट वाले ऐना अभी कौन खाले इनको दे अमे अम्म तकना मीनी अम्म तकना तमंगे अम्म असनीपना तमंगे गिदर अम्म तकना एव त्यागना एंटेप अवलोट मुकद मे अराबी जाति के अंत कुहेत मे हदालने आप प्रश्न मुकद आप कौरत मे मुकद मलगे अक्ना लंका मलगे अक्ना अपे अपी तम एगत नमूत बंकी अने मे मेगोलो कर्ण वेडवल सा ईलंगटना ग्रू सेव सदना श्रीलांकिको एव इंदिया फिलिपीना इंडोनेशिया मेतकोट इथियोपिया इवे रटोल मे ग्रू सेविका तेन तीन गुडा कपे हामन गुड मे अपी वेटकर सेवीकरण
මේ අරාබි ජාතික මැඩන්න ගොඩක් කලකිරුණ මේ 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 සිදුවීම නිසා. මොකද මේ මේ අදිය නෙමෙයි කලිනුත් මේ ලංකාවේ කෙනෙක් හිටියා. එයත් මුස්ලිම් ජාතික කාන්තාවක්. ඊට පස්සේ ආවිල්ලා මෙයාත් අවුරුද්ද ළමයා මතක් වුණා කියලා අම්මට සනීප නැහැ කියලා එයා මිස අවුරුද්දෙන් මාරුණා. අපි අඳුරන කමට ගෙන්න ගත්තේ. අඳුරන කමට ගෙන්න ගත්තයි කියලා බොරුවට මේ මම මේ මිනිස්සුගේ පැත්ත දෙනා නෙමෙයි මේ මිනිස්සු එන්නේ නැහැ අපිට ලංකා මේ අරාබි ජාතික කාම්පුතාලවත් මේ රටේ ඉන්න මේ මේ අරාබි බාබලවත් මම අහලවත් එන්නේ අපිට මොකක් කරත් මම අපි මරුණ තන්නේ අපේ අම්මේ කදාම නේද මරුණේ අපේ මේ අපේ ගෙදර වැඩ කරපු කොල්ලා නේද මරුණේ උන් මේගොල්ලෝ එක්කෙනෙක්වත් එන්නේ නැහැ මේ මේගොල්ලෝ ඕන නානේ මිස්කින් නානේ කියලා පොඩ්ඩක් ඇවිල්ලා දුක් වෙයි. ඉතින් එයාට ඉතින් මේගොල්ලෝ ඔයලා බලන්නේ. ඉතින් මම කියන්නේ මේ රූස් සේවයේ සඳහා එනෝනම් මේ විශේෂයෙන්ම සල්ලි වලට සල්ලි තහන්න වලට ඇවිල්ලා ලක්ෂ දෙක තුනට ඇවිල්ලා අන්තිමට ළමයි මතක් වෙනවා මේ තමගේ අම්මා මතක් වෙනවා ගෙදර මතක් වෙනවා සමගේ සැමියා මතක් වෙනවා කියලා ওই අතර ඔළුවේ දහගෙන ගෙදර ප්‍රශ්න තියාගෙන ඉන්න එපා. මොකද මේ මිනිස්සුන්ට අදාළ නැහැ. අපි දන්න සමහර අය ගෙවල් වලින් පණින්නත් හේතු වුණේ තමගේ තමන් වැඩ කරන ගෙදර කොච්චර හොඳ නම් කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ. තමන්ගේ ගෙදර වයිෆයි පාසුකම් තියෙනවනේ ඉන්ටර්නෙට් පාසුකම් තියෙනවනේ තමන්ට ලංකාවට කතා කිරීමේ පාසුකම් තියෙනවනේ. ඉතින් මොන අඩුපාඩුවක් නැද අපි වැඩ කරන මේ මම වැඩ කරන කේරළා මේ ඔෆිස් එක කේරළා තියාදන මේ ජොබ් එකක් මම කරන්නේ ඔය ජොබ් එක කරන අතරතුර මම දන්නවා. මොකද දැන් මම වුණත් මට කාමර කුලි ගෙවා ගන්න නැහැ නේ. ඉතින් මට ගෙවන්න විදියක් නැහැ. මම උදේ ගිහිල්ලා ආවස වැඩ ඉවරලා එනකොට ඒ කොයිට් ගෙදර පොඩ්ඩක් වැඩ ටිකක් කරලා දෙනවා අස්පස් කරලා දෙනවා අර පඩි පෙළ අතු ගහනවා ඒ කියන්නේ එළියේ ඕස් එක මේ සුද්ධ කරනවා වහන ඕදනවා. ඉතින් ඒ වගේ මට අර ඉන්නට කනවට බොනට කාමර අර උන්ගේ ඒගොල්ලගේ කාමරවල ඉන්නට මම වැඩ ටිකක් කරලා දෙනවා. ඉතින් අපි අනිවාර්යෙන් කරන්න දෙපෑනේ. මොකද ඉතින් අපි මම වැඩ කරන්නේත් මම අපේ අරාබි ජාතික ආමුණුණාගේ අකාමක යටතේ. ඉතින් මට අකාමක ප්‍රේ. ඉතින් මම මේ කියන්නේ සමහර අය ඉන්නෝනේ සල්ලි මේ ඩිආර් 600ට 300ට හැවිල් මේ ඩිආර් 600ට ලක්ෂ දෙක තුනට ඇවිල්ලා කෙලව ගන්න පොඩ්ඩක් වැඩ කරලා. ඉතින් ඒ වගේ දේවල් ඔළුවේ දහගෙන මේ මිතන්ට එන්න එපා. මොකද මේ මිනිස්සුන්ට හදාල නැහැ. මොකද මේ මිනිස්සු ගන්න දැන් අපි දන්නවා අපි ගොඩක් අද මේ මැද පෙරදිග රටවල් වල මේ බංග්ලාදේශ නේපාල් ඉන්දියන් පාකිස්තාන් ඊජිප්තු මාසෙරි ඒ වගේ ඇත්ත අපේ ලංකාවේ ගොඩක් පවුල් කරන්නේ ඒ තියෙන කැසිල මේ ඒජෙන්සියෙන් ඇවිල්ලා ලක්ෂ දෙක තුනට ඇවිල්ලා තියෙන කැසිලට තමන් වැඩ කරන ගෙදර කොච්චර හොඳ වුණත් තියෙන කැසිල ඇතුළම ළමයි මතක් වෙනවා සැමියා මතක් වෙනවා අම්මට සනීප නැහැ ගෙදර මතක් වෙනවා අන්න ওই අතර ඔළුවේ තියාගෙන තියෙන කැසිල්ලට පැන ගන්නවා මේ එළියට පැනගෙන බංගලෙක් එක්ක හරි ඉන්දියන් කාර් එකක් හරි මේ පවුල් කරනවා. ඉතින් ඇත්තම කිව්වොත් ඒ වගේ අවස්ථාවක මේ කාන්තාවක් ගණිකාවක් බවට පත් වෙනවා. මම මේ කියන්නේ හැම ශ්‍රී ලංකාවේ කාන්තාවකට මේ සමහර අය ඉන්නවා තමන්ගේ දරුවා හොඳට ඉගෙන ගන්න ඕනේ, තමන්ගේ දරුවා හොඳ තැනක ඉන්න ඕනේ, ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ, ඩොක්ටර් කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් මේ වගේ ලොකු හීනවල ඉන්න අම්මලා වගේ ඉන්න අපේ කාන්තාව කොමරි කමන්න අවුරුදු දෙක හරි නෙමෙයි අවුරුදු පහරි කට්ට කාලා ඒ ළමයා උන්ට උසමාත් කරලා උන්ට සමාජයට උන්ට වැඩදායි පුද්ගලෙක් රටට නැහැ නැති පුද්ගලෙක් කළා රටට වැඩදායි කරන පුද්ගලෙක් බවට පත් කරන්න ඒ අම්ම ගොඩක් අප කප වෙලා මහන්සි වෙලා මැද ප්‍රතික රටවල වල ගොඩක් දුක් විඳලා කොමරි කරනවා වැඩ කරලා. ඉතින් ඒ තමන්ගේ කාල සීමාව වුණා මේ යන ගොඩක් නමත් රැකගෙන ලංකාවේ නමත් මේව කරගෙන. ඉතින් මේ දැන් ගෙන අප මේ අපි කාන්තාව ඇවිල්ලා පොඩක් කඩකට. ඉතින් ඒ වගේ මේ තහගෙන මේ පොඩ්ඩක් මේ ඕනට ඕන වැඩත් කරන්නේ ඕනට එපාට වගේ මාර වැටලා තිබ්බොත් කුණු එහෙම කුණු බල්දියෙම වැටලා තිබ්බොත් ඒකත් අරන් යන පුදුම මේ අපේ අර අපේ මූණට මේ අපේ මේ ඔය කොවිඩ් ජාතික මේ මැඩ ඉවසන එකත් ලොකු දෙයක්. ඉතින් මම කලින් කිව්වා වගේ බොරුවට ඔව් මේ ප්‍රශ්න ඔළුවේ තියාගෙන මේ එන්න එපා. මොකද එහෙනම් ඊට කලින් හිතන්න දැන් මම රත්නපුරේට කොහෙද ගිහිල්ලා මේ දවස් 30ක මාසයක ට්‍රේනින් කාලෙකුත් ගිහිල්ලා ඒ තියෙන කැසිල්ල කමට. ඉතින් මම කියන්නේ ඉතින් තමන් වැඩ කරන කොච්චරගේ හොඳ වුණත් වැඩක් නැහැ. මොකද තමන්ට කැසිල්ල හැදුනම තමන්ගේ ළමයා මතක් වෙනවා, අම්මට සනීප නැහැ, මිනිහා මතක් වෙනවා, ගෙවල් මතක් වෙනවා, ඒ අතර උළුවේ තියාගෙන අන්තිමට මේ යන්න බලන ලංකාවට. ඒ මේ මිනිස්සුන්ට අදාළ නැහැ. අනික ඒ කාන්තාව සතුටු වෙන්න ඕනේ මේ ඒජෙන්සින් ආපු නැති එක. මොකද ඒජෙන්සින් ආව නම්
අවුරුද්දේ අනිවාර්යෙන් කට්ට කණ්ඩෙන සමහර අපි දන්න සමහර අපේ ලාංකික කහන්තාවන්ට අක්කලා වගේ ඉන්න නංගිලා වගේ ඉන්න මල්ලිලා වගේ ඉන්න ඇට මේ අයියලා වගේ ඉන්න ඇට සමහර ඇට දෙන්නේ ඉන්ටර්නෙට් පාස් වනම් මේ අපි වැඩ කරන මේ මේ වෙබ් ජාතික මේ ගෙදර හැම පාස්ක මත Wi-Fi ද අර Wi-Fi ද 3GB ද හැම ඉන්ටර්නෙට් පාස්කමම තියෙනවා නමුත් සමහර මිනිස්සු ඒකවත් දෙන්නේ නැහනේ අපි එක අතකින් මේ දහස් ගානක් අපි මේ මේ කොවිඩ් ජාතික මේ මේ ආම්පුතලට අපි පින් සිද්දෙනවා අපි වැඩ කරන අපි මම වැඩ කරන ගෙදර ඇත්තම රත්තරන් මිනිස්සු ඉන්නේ මොකද මේ මිනිස්සු බලෙන් තියාගන්න යන්න අකමැති කිව්වොත් හරි බලා ආපු අපේ සප්ලයර් වියදම් වන සල්ලි ටික ඒ සල්ලි ටික ගෙවලා ඵලයක් ඉතින් මම කියන්නේ කරුණා කරලා මිනිහ මතක් වෙනවා ළමයි මතක් වෙනවා ගෙදර මතක් කර අම්මට සනීප නැහැ මොකද අම්මට සනීප නැත්නම් ඊට කලින් ඉතාලියට තිබුණේ මගේ ළමයා මම මේ රට ආවට පස්සේ මගේ ළමයා මොන වගේ වෙයිද රස්සියාද වෙයිද මගේ ළමයා හොඳට ගණ ගනීද මහත්තයා කොහොම වෙයිද මිනා බීලාසට ආවට චාටර වෙයිද මිනා වෙන ගෑණෙක් පස්සේ හයිද අනේ අම්මා මගේ අම්මා මොන නැත කොහොම හෙදීද මගේ ගෙදර කොහොම තියේද ඒ එන්න කලින් දස දහස් වරක් ඉතන්ද මම මේ කියන්නේ ගෲ සේවය සඳහා එන අපේ ලාංකික කාන්තාවන්ට මම කියන්නේ සල්ලි තන්නවලට ඒජන්සියෙන් ලක්ෂ දෙක තුනක් දෙනවා අරවා තුනක් මේ අරවා දෙනවා මේවා දෙනවා රත්නසාද වලට එන්න එපා මොකද මොනාරි ප්‍රශ්නයක් වුණා මේ අරාබි ජාතික ආම්පුතාලට කොහෙත්ම මේ කොහෙත්ම අදාළ නැහැ ඒ මිනිස්සුන්ට ඒ මිනිස්සු සල්ලි දීලා ගන්න ඒ මිනිස්සුන්ට වැඩ කරගන්න ඒ නිසා අපි අවුරුදු දෙක තුන නෙමෙයි අවුරුදු අපි අවුරුදු දෙකට මේ සයින් කරත් අවුරුදු හතරට අපි සයින් කරලා කොන්ත්‍රාත්තුවකට හාවත් අපේ කාල සීමා ඉවරනකන් අපිට යන්න බෑ ඒක අපි ඒ මොනොත් අපි ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට පවා මැදිහත්වෙන්නත් බෑ මොකද තානාපති කාර්යාලුණත් කියන්නේ අපි ආවේ අපි කොච්චරද මේ අරබ් ජාතිකගේ සල්ලි ගත්තේ ඒ සල්ලි වුණත් ගෙවලා යන්නම කියලා තමයි මේ මිනිස්සු කියන්නේ මම මේ මිනිස්සුක පැත්තට දෙනව නෙමෙයි නමුත් අපි අර මං කලින් කිව්වාගේ අර අපේ අපි කියන කාන්තාව වැඩ කර ඒ වගේ මූණ පුප්ප කරගෙන ගස්ස පුප්ප කරගෙන වැඩ කරන්නේ ඉතින් මම මෙතනින් නවතිනවා මං කලින් කිව්වාගේ සල්ලි තන්නවලට එවෙන්න එපා මොකද විශේෂයෙන්ම තමන්ගේ අම්මට අසනීපන තමන්ගේ දරුවෝ දෙන්න තමන් රටාවට පස්සේ කොහොම හිටීද ඉගෙන ගනීද රස්සියාද වේද අයාලේ ඇයිද මිනිහා කොහොම මිනිහා බීලා සවුත් වේද මිනිහා වින ගෑණි පස්සෙන් ඇයිද ගෙදර මතක් වෙනවා ඒව අතර තියාගෙන විශේෂයෙන්ම මේ රටට එන්න එපා මේ අදපැත්තේ රටවල වලට ගෘහ සේවය සඳහා එහෙමනම් මේ ඔය අදහස හොලෙම්ම අයින් කරගන්න ඉතින් මම මේ කියන්නේ හැමෝටම නෙමේ 100%ක් වෙච්ච කැසිල්ල හැදිච්ච ගහය වැඩි වුණම අර ඉන්න බැර ගැරන්ඩේට භූමිතෙල් දැම්මම ඇවිස්සෙන අන්නේ වගේ උන්ට තමයි මම මේ කියන්නේ වදිනේ උන්ට වදේ සමහරකුම් බණි මේ මොන පකේ දනම්මනම් කියලා ඒත් කියන්න ඕනේ දෙයක් කියන්න ඕනේ ස්තුතියි.